හරි සුබ දවසක් ඔය යාළුවනේ හැමදාමත් වගේ අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඔයාලා thumbnail එක දැක්ක ගමන්ම තේරුම් ගන්න නැති මේක තමයි ඔයාලා බලන් හිටපු වීඩියෝ එක කියලා. මේ වීඩියෝ එකේදී ඔයාලට ලොකු කරදරයක් වෙච්ච මේ imports හරියට සරල විදිහකට manage කරන විදිහ මම කියලා දෙනවා. එහෙනම් මේ වීඩියෝ එක තප්පරයක්වත් මිස් නොකර බලන්න. හැමදාමත් කියනවා වගේ මගේ channel එක subscribe කරලා තියාගන්න bell icon එකත් press කරලා තියාගන්න. හරි ඔයාලා thumbnail එක දැකපු ගමන්ම ඔයාලට මතක් වුණේ images import කරනකොට තමයි මේක ගොඩක්ම වැදගත් වෙන්නේ මං හිතන විදිහට. එහෙනම් මේක කියලා දෙන්න මම අරගන්නම් මගේ සාමාන්‍ය අර sample project එක. මේ sample project එකේ client එකේ එහෙමත් නැත්නම් front end එකේ මගේ තියෙන src folder එකේ මගේ pages කියන folder එකේ තමයි මේ landing page එක තමයි මම අර code එක ගහලා තියෙන්නේ. එහෙමත් නැත්නම් කලින් වීඩියෝ බලපු කට්ටිය දන්නවා ඇති මේක මගේ නිකන් පෝර්ට්ෆෝලියෝ එකක් වගේ සිම්පල් පෝර්ට්ෆෝලියෝ එකක් තියෙන්නේ. මේ සිම්පල් පෝර්ට්ෆෝලියෝ එකේ ඔයාලට පේනවා මම මෙතන ඉමේජ් 4ක් ඉම්පෝර්ට් කරගෙන තියෙනවා. ඒ කියන්නේ මට මෙතන ඉමේජ් 4ක් යූස් කරන්න වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි මම මේ ඉමේජ් 4 ඉම්පෝර්ට් කරගෙන තියෙන්නේ. මේක ටිකක් වදකාරී ක්‍රමයක් නේද? හිතන්න ඔයාට ඉමේජස් 10ක් 15ක් එහෙමත් නැත්නම් 20ක් 30ක් එක පේජ් එකකට ඉම්පෝර්ට් කරන්න වෙලා තිබ්බොතින් ඒක ලොකු ප්‍රශ්නයක් නේ. මෙන්න මේ ලොකු ප්‍රශ්නෙට උත්තරයක් තමයි මම අද අරගෙන හදන්නේ. මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ අදාළ ෆෝල්ඩර් එක. හිතන්න දැන් මගේ මේ ඉමේජස් ටික තියෙන්නේ මේ assets කියන ෆෝල්ඩර් එකේ. මේ assets කියන ෆෝල්ඩර් එක ඇතුලේ ඔයාලා හදන්න ඕන index.js කියලා ෆයිල් එකක්. index.js හරිනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ index.js එක යූස් කරලා. ඒ කියන්නේ මේ index.js කියන ෆයිල් එකට import කරන්න ඔයාට අදාළ ඒ කියන්නේ ඔයාට යූස් කරන්න ඕන. ඒ කියන්නේ මේ ඔයාගේ සම්පූර්ණ ෆෝල්ඩර් එක ඇතුළේම තියෙන ඉමේජස් ටික. ඔයාට ඒකට යූස් කරන්න පුළුවන් import කියන ටර්ම් එක යූස් කරලා ඔයාට මෙතනට import කරන්න පුළුවන්. ඔයාගේ තියෙන ඒවායින් මුලින්ම දෙන name එකක්. දැන් මම මුලින්ම මේ GitHub එක import කරවොත් GitHub. ඊට පස්සේ ඔයාගේ path එක from GitHub png. හරිනේ මම මෙතන svg කියලා තියෙන එක මම png කරන්න. png. හරිනේ මෙතන කියන්නේ GitHub png එක මෙතනට import කරගන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝල්ඩර් එක ඇතුළේ තියෙන හැම ෆයිල් එකම මේ index.js එකට import කරගන්න. Much later. ඊට පස්සේ ඔයාට පුළුවන් මගේ logo එක මගේ තියෙනවා import මම ඒක ස්පේස් එකක් තියලා ගන්න import logo from logo png. හරිනේ මගේ එක තියෙන new logo png කියලා මම ඒක ඒ විදිහටම දෙන්නම්. new මෙතන ඔයාට මෙතන path එක ෂුවර් නැත්නම් මෙතන dot slash එක ගහනකොට dot slash එක ගහුවාම ඔයාට එනවා මෙතන new logo png කියන එක. ඔයාට ඒක import කරන්න පුළුවන්. හරි. මෙතන ඔක්කොම ටික import කරා. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන මේ import කරගත්ත ටික export කරගන්න. ඒ කියන්නේ ඔයාට මෙතන export කියලා ටර්ම් එකක් දාලා export ඊට පස්සේ සංගල වරහන් ඇතුලේ ඔයාට පුළුවන් මේ ටික export කරන්න. GitHub එක export කරා, LinkedIn එක export කරා, Instagram එක export කරා, logo එක export කරා. සරලවම මෙච්චරයි ඔයාට අලුතෙන් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාගේ මේ landing page එක ඇතුලේ ඔයාට පේනවා මෙතන imports 4ක් තියෙනවා. ඔයාට පුළුවන් මම මේක imports 4 අයින් කරන්න කලින් run කරලා පෙන්නන්න. run කරාට පස්සේ ඔයාට මතක ඇති මම මේක run කරේ npm rundev කියලා. ඇයි කියලාත් ඔයාට මතක ඇති. ඊට පස්සේ මේක run වෙනවා තාම. run වුණාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ තියෙන ලොකු png එකයි ඊට පස්සේ මේ තියෙන logos තුනයි තමයි මම අතන import කරලා තියෙන්නේ. හරි. ඊට පස්සේ මම මගේ අලුත් ටෙක්නික් එක. ඒ කියන්නේ මම මේ හදපු index.js එකෙන් කොහොමද මම මේක මෙතනට import කරගන්නේ? දැන් මෙතන කරන්න තියෙන්නේ සාමාන්‍යයෙන් ඔයාලට මතකද? ඔයාලා React වලින් එහෙම අර use state එකයි ඊට පස්සේ use effect එක ඒ වගේ hooks import කරගන්න විදිය. මෙතන React කියලා ගහලා මෙතන comma ඊට පස්සේ මෙතන double colon දෙකක් මැද use state එකයි comma ඊට පස්සේ use effect ඔය වගේ ඕක import කරගන්න. මෙන්න මේක import කරගන්න විදිහම තමයි අපිට දැන් images import කරගන්න තියෙන්නේ. import ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන bracket එක open කරලා ඊට පස්සේ මෙතන from ඔයාගේ path එක දෙන්න. ඔයාගේ path එක තමයි // ඊට පස්සේ assets. හරි. මේක තමයි ඔයාගේ path එක. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන ඔයාට අවශ්‍ය images ටික import කරගන්න. මට දැන් ඕන GitHub එක import කරා. කමා ඊට පස්සේ මට ඕන LinkedIn එකත් import කරා. ඊට පස්සේ මට ඕන logo එකත් import කරා. ඊට පස්සේ මට ඕන
තව තිබ්බ මගේ මට මතක නැහැ හරියට මොකක්ද තිබ්බේ කියලා Instagram එක. Instagram එකත් ඔයාලට මෙතන import කරගන්න පුළුවන් අර විදිහටම. Instagram. හරිද? ඔයාට මේක මෙහෙම නැත්නම් තනි variable එකක් විදිහට import කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. මම ඒකත් කියලා දෙන්නම් පස්සේ. මෙතන හරි. ඊට පස්සේ මේක import කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේවා මේ කලින් තිබ්බ විදිහටම මෙතන link කරන්න. මෙතන GitHub කියන එකට GitHub එක දාන්න, LinkedIn කියන එකට LinkedIn එක දාන්න, LinkedIn image. ලෝගෝ කියන එකට වගේ ලෝගෝ එක දාන්න. මෙතන ලෝගෝ එක තිබ්බනම් කොහෙද කියලා මට හරියටම මතක නැහැ. හරි මේ තියෙන portfolio photo logo ඊට පස්සේ Instagram කියන එකට Instagram කියන එක දෙන්න. හරි. දැන් මෙතන සරලයි. ඊට පස්සේ දැන් මෙතන මේ use state එක වැඩක් නැති නිසා මම අයින් කරලා දාන්නම්. එතන warning එකක් එවිල්ලා තියෙනවා. හරි. අයිය කරත් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක save කරලා ඔයාගේ portfolio එකට ආයෙ ගිහින් බලන්න. ඒ කියන්නේ මගේ portfolio එකට ආයෙ ගිහින් පෙන්නන්න මම මේ තියෙන්නේ සරලවම අතන imports එක පේලියෙන් ඔයා handle කරලා තියෙනවා. Oh my god! Wow! හරි මං හිතනවා මේ දේ ඔයාලගේ ප්‍රොජෙක්ට් වලදී ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වේවි කියලා. මේක කොච්චර ප්‍රයෝජනවත්ද කියන්න මම මේකේ ප්‍රයෝජනේ තවත් ටිකක් වැඩි කරගන්න පොඩි ට්‍රික් එකක් කියලා දෙන්නම්. ඒ ට්‍රික් එක තමයි මම මේක පෙන්නන්න මගේ පරණ ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරගන්න. මේක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට පේනවා මේකෙත් මම index.js කියලා තමයි මගේ components ටිකත් එක්ස්පෝර්ට් කරගෙන තියෙන්නේ. මේක එක්ස්පෝර්ට් කරගන්නකොට ඔයාලට පේනවා මගේ තව canvas කියලා ෆෝල්ඩර් එකක් ඇතුලේ components ටිකක් තියෙනවා. මෙන්න මේ canvas කියන ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන components ටික බලන්න. මේ components ටික බලුවම ඔයාලට පේනවා මේ sub folder එක ඇතුලේ මම index.js එකක් ගහගෙන තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක main folder එක ඇතුලේ ඒක import කරලා ආපහු export කරන්න. මේකත් ගොඩක් වැදගත් ටෙක්නික් එකක්. මේ ටෙක්නික් එක use කරලා ඔයාලට පුළුවන් අර සම්පූර්ණ folder structure එකේම තියෙන import ටික එක විදියට export කරන්න. හරිද? මේක ගොඩක් වැදගත්. මේක මතක තියාගන්න. මෙහෙම කරන්න ගොඩක් මේක හොඳ method එකක්. නැත්නම් ඔයාලට මෙතන මේ slash දෙකක් ගහලා මේක සාමාන්‍ය විදිහට import කරන්නත් පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. එහෙම නැතුව මේක මෙහෙම use කරලා තියෙන්නේ ඔයාගේ standards වැඩි දියුණු කරන්න. ඒක නිසා මේ වගේ techniques use කරනකොට මේ වගේ standards අනිවාර්යයෙන්ම use කරන්න. එහෙනම් වැඩි කතා නැතුව මම මේ වීඩියෝ එක නවත්තනවා. මොකද මේ වීඩියෝ එකේ මීට වඩා කියන්න ගියොත් ඔයාලට බෝරින් වෙනවා. මොකද මේක ට්‍රික්ස් වීඩියෝ එකක් නිසා. මම හිතනවා මේ ට්‍රික් එක ඔයාලට ගොඩක් වැදගත් වේවි කියලා. එහෙනම් මේ වගේ ට්‍රික් එකකින් ආයෙත් හම්බ වෙනකන් මම ගිහිල්ලා එන්නම්. හැමෝටම good luck.